ආයුබෝවන් සියලු දෙනාම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා මෙන්ටල් හෙල්ත් මගේ YouTube නාලිකාවට අද මම කතා කරන්න යන්නේ සිග්මා ෆීමේල්ලා ගැන ඒ කියන්නේ සිග්මා කාන්තාවන් ගැන ඉතින් සිග්මා කාන්තාවන් කියන්නේ කවුද කියලා හරියටම දැනගන්න මේ වීඩියෝ අවසාන වෙනකන් රැඳී සිටින්න කියලා මම ආරාධනා කරනවා वीडियो एनकाले मुलिम पुंज विस्तर अखर लम अदीदम पटांगा समाज लिंगिक दूरावली सीरी कांतावांगे चरित लक्षण गण कथाकरण अलुत्म वीडियो सीरी एक मुलिम मे वीडियो बलना आयट समाज लिंगिक दूरावली पुंज विस्तर अखर थोदल मट हितुना तेरे ने मुखाघनत मम्मे कथाकरण गेल मे लोके जीवत्न कांतावान हा पिरीमीन ओन कर्ण वेडानु समाजे जीवत्न आकारयानु हा समाजे कोहमद ओन्न हंधुनागान्यान करुणु कारणा निसा विविधवु समाज कुलक एहमत्नेतन समाज दूरावलिवलट बेदेनो अपि एकट इंग्लिश वलिन कियनवा सोशियो सेक्सुअल हायरार्की कियला ए अनुव प्रधान कुलक हयक तियेनवा एवा तमयि सिग्मा अल्फा बीटा डेल्टा गामा ओमेगा कियला कियन्ने मूलिक वशयेन अद मे वीडियो गेन कथा करन्ने सिग्मा फीमेल गेन निसा एक पोड्डाक विस्तर करला इन्ना सिग्मा कुलके तमयि मे दूरावले इतामत्म दुर्लभम कुलके विधियट हेंदिन्वेन्ने लोके जीवत्न कांतावन हा पिरीमीन गें इतामत् दुर्लभ सुलु पिरिसक् तमयि मे कुलकेट अयितिवेन्ने एवगेम समाजे सिटिन अनित् मिनिसुन् विसिन् इतामत्म वैरदियट तेरुन् गत्त मिनिसुन् अयितिवेन्नेत् मे कुलकेट मौन् वैडिय कथा करन्ने नै वैडिय हिना वेन्ने नै तमंगे पाडुवे तमंगे वैड टिक करगेन जीवत् वेनवा मोन दे तिबुनत् अंक एक वेन्ने तमंगे निदहस सिग्मा कांतावन गेन कियनवा नम् अय गोडक् शक्तिमत् इतामत् प्रियमनापयि एवगेम तमंग गेन दडि विश्वासयक् तियेन स्वाधीनव जीवत्वीमट कमति सह वेडिपुर तनिव कालेगतगिरीमट कमति कांतावन अपि सिग्मा कांतावन किल हंधुन्वनो तवत् विस्तर करणवा नम् अपि अयव लोन् वुल्फ् किल हंधुन्वनो लोन् वुल्फ् कियन्ने हुदकला ऊर्क कांतावनि अदहसकट लोके जीवत्न कांतावन्गेन् इतामत् दुर्लभ सुलु पिरिसक् तमयि सिग्मा कांतावन् गणयट वेटेनि अपि दैन् बलमु ए दुर्लभ कांतावन् हंधुनागत हेकि लक्षण मोनवाद किल अंक एक शी इज द ओरिजिनल इंडिपेंडेंट वुमन अय स्वाधीनव जीवत्न कांतावकड़ गत है कि मुल्म पीटपतल से सलकन सिग्म कांतावांग्यन इताम स्वाधीनव जीवत्न कांतावकड़ धीमटति हम उदाहरण हंधुन्वन्न पुलवान अय आर्थिकमय वशेन मानसिक वशेन समाजीय वशेन निदहस कांतावकी अय अय कमति अयट अवश्यदे करण समहार विट हुद देना पुलवांग नरक देना पुलवांग अयट हितुनोत् करण ඇයට කාගේවත් අක්ෂේරුගිරීම් කාගේවත් උදව් අවශ්‍ය වන්නේ නැහැ. ඒ වගේම ඇය කිසිම දායක බහුතරයක් කරන ඔවුන් ෆලෝ කරන දේවල් කරන්නේත් නැහැ. ඇය ස්වාධීන චින්තකයෙකි. ඇය කාගෙන්වත් යැපෙමින් තමන්ගේ ජීවිතය ගත කරන්නේ නැහැ. ඇයට සමාජයෙන් කොතරම් බලපෑම් ආවත් ඇය ඒවට යටත් වන්නේ යන්නේ නැහැ. ඇය ජීවත් වන්නේ සහ ඇය විශ්වාස කරන්නේ තමන්ගේ නිකලල් අභ්‍යන්තර තීන්දුව తీරන පමණයි. අංක 2 she keeps her standards high. ඇය ඇයගේ తత్వය ආරක්ෂා කරගෙන ජීවත් වෙයි. සිග්මා කාන්තාවන් කිසි විටක තමන්ට සුදුසු නැති නොගැලපෙන සම්බන්ධතා සමග රැඳී නොසිටි. ඒ ප්‍රේම සම්බන්ධයක්, ඥාති සම්බන්ධයක්, යහළුවන් අතර තිබෙන ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් ඕන දෙයක් වෙන්න පුළුවන්. ඇය සිතනවා නම් ඒ තමන්ට තවත් සුදුසු නැතයි කියා ඇය තමන්ගේ తత్వය ආරක්ෂා කරගෙන එතනින් ඉවත් වෙනවා. කොහොම හරි හිත හදාගෙන ගැටලු සමතයකට පත් කරගෙන මේ සම්බන්ධය ඉදිරියට කරගෙන යනවා ලෙස ඇය කිසි විටක සිතන්නේ නැහැ. එපා වුණා නම් එපා. इवत्त एनो ऐ दन्नवा तमंगे सीमा एवगेम ऐ कमति सह अकमति देवा तमंट निसी गौरवयाक नोलबेनवान तमंगे तत्वेटे हानिकरणम एम संबंधे कोतरम बलसंपन्न कुनत ऐ इवत्त एनो उदाहरणयाक लेस किव्वोत् सिग्मा कांतावन प्रेम संबंधेकदि तमंगे पेम्मताट मेसेज करला ओहु पेरला ऐट मेसेज करन्ने नैत्तम ऐ नैवत ओहुट मेसेज करन्ने यन्ने नै एवगेम ऐ तमंगव अगयन्ने नैति वेड करण विधियट निसी सलकिलि नैति රැකියාවල රැඳී සිටින්නෙත් නෑ. ඉවත් වෙ යනවා. කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇය කිසිම බුරුලක් නොදෙන ඉතා දැඩි කාන්තාවක් නේද කියලා. නමුත් මොනවා කරන්නද? ඒක තමයි සිග්මා කාන්තාවන්ගේ විදිහ. අංක 3 she refuses societal standards. ඇය සමාජ සම්මතයන් ප්‍රතික්ෂේප කරයි. මේ ලෝකේ තාමත් බහුතරයක් තියෙන්නේ පිරිමියා මූලික කරගත් සමාජවට පිටාවක්නේ. ආසියාතික, අරාබික රටවල් වල ඒවා වැඩි. सिग्मा कांतावन कमति ने कौर तमंट पीड़ने के नाट ऐ कमति ने समाज सम्मति अन्सा कांताव को तीनवाट ऐ कमति ने कागेवाद नीति रीति वल्ट अनुकूल तमंगे जीवते गिनी
මේ වගේ කාන්තාවන් දෙස සමාජයේ බලන්නේ හිතුවක්කාරයක් විදිහටනේ. නමුත් ඇය ඇත්තටම එහෙම නෙවෙයි. ඇය ඇත්තටම කරන්නේ එසේ දාපු නීති ප්‍රතික්ෂේප කිරීම හා ඇයගේ ක්‍රමයට නීති සැකසීමයි. ඇය හිතන්නේ අනෙක් මිනිසුන්ට ඒ කියන්නේ සමාජයේ ඉහළ පැලැන්තියේ කාන්තාවන්ට හා පිරිමින්ට ඔවුන්ට ඕන විදිහට ජීවත් වෙන්න පුළුවන් නම් තමන්ට දෙසේ කිරීමට අයිතියක් ඇති බවයි. ඒ දෙස සමාජයේ මොන ආකාරයට බැලුවත් සිටුවත් ඒ තමාට අදාළ නොවන බවත් තමන් තමන් සොයාගත් මාර්ගය ඔස්සේ තමන්ගේ නීති වලට අනුකූලව ගමන් කරන බවත් දේ. අංක 4 she is self reliant. ඇය ස්වයං පෝෂිතයි. සිග්මා කාන්තාවන් යන ඉතාමත් ස්වයං පෝෂිත කාන්තාවකි. ඇය තමන් වැටුණු අවස්ථාවේ කවුරු හරි ඇවිත් ඇයට උදව් කරයි කියලා සිතාගෙන වැඩ කරන විදිහේ කාන්තාවක් නෙවෙයි. ඇයට එසේ සිටීමටවත් කාලයක් හෝ ඉවසීමක් නොමැත. ඇය කොන්ද කෙලින් කරගෙන කාටවත් බය නොවි යටත් නොවි තමන්ගේ දිනුම් කණුව වෙත පියනගෙන කාන්තාවකි. ඇයට බොහෝ මසිරු අවස්ථාවක බැරිම තැන උදව්වක් ඉල්ලුවොත් ඇරෙන්න ඇය කිසිවෙකුගෙන් උදව් නොඉල්ලයි. ඇය එසේ වැඩ කර තමන්ගේ සමෘද්ධිය ඇති කරගනි. එයයි ඇගේ විදිහ. අංක 5 she is assertive. ඇය ස්ථිරයි. සිග්මා කාන්තාවන් කියන්නේ ස්ථිර කාන්තාවන්ට. ඒ කියන්නේ බොහෝ දුරට තනිව වැඩ කරලා දියුණු වෙච්ච කාන්තාවන්ට. ප්‍රසිද්ධ ව්‍යාපාරික කාන්තාවන්, හොඳ ව්‍යවසායිකාවන් මේ ගණයට වැටෙනවා. කාන්තාවක් තනිව වැඩ කරලා දියුණු වුණාම සමාජයේ ගොඩාක් අය බනිනවනේ. අපි දන්නවනේ කොහෙන්ද ඔය සල්ලි කියලා. ඇඟ විකුණලා හම්බ කරපුවා. කුඩු විකුණලා හම්බ කරපුවා. නැත්තම් අරෝගේ සල්ලි වගේ දේවල් කියලා ඇයට අපහාස කරනවනේ. සමාජෙ එහෙමයි ඉන්න පුළුවන්. හැබැයි මේ සිග්මා කාන්තාවන් ඒගොඩට වැටෙන්නේ නැහැ. බොහෝම කලාතුරකින් තමයි එහෙම දෙයක් වුණොත් වෙන්නේ. මේ සිග්මා කාන්තාවන් බොහෝ දුරට self made millionaires ලා billionaires ලා. ඔබ තනිව වැඩ කරලා දිනු වෙච්ච පිරිමියෙක් නම් බොහෝ දුරට සමාජයේ ඔබව ප්‍රශ්න කරන්න යන්නේ නැහැ. මොකද ඔබ පිරිමියෙක් වන නිසා. ඇය කාන්තාවක් වන නිසා ඇයව අගේ නොකර ප්‍රශ්න කරනවා. සමාජය එසේ කරන්නේ ඇය තනිව නැගිටපු නිසා ඇති වූ ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය නිසා විය හැක. එම නිසා තනිව නැගිටපු දිනු වෙච්ච කාන්තාවක්ට බනිනවට වඩා අපහාස කරනවට වඩා ඇයව අගේ කරන්න පුරුදු වන්න. අංක 6 she is loyal. ඇය විශ්වාසවන්තයි. ඔබට දැනටම සිග්මා කාන්තාවක් ආශ්‍රය කරන්න ලැබිලා තිබෙනවා නම් ඔබ දන්නවා ඇති ඇය කොතරම් විශ්වාසවන්තද කියලා. ඇයට ගොඩාක් යහළුවෝ ඉන්න පුළුවන්. නමුත් ඇය තමන්ගේ හිත ළඟින්ම ආශ්‍රය කරන්නේ ඇය කැමති ඇය තදින්ම විශ්වාස කරන යහළුවෝ 4-5 දෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට එය ඊටත් අඩු වෙන්න පුළුවන්. සිග්මා පිරිමින්ට මෙන් සිග්මා කාන්තාවන්ටද බොහෝ විට යහළුවෝ ගොඩක්ම අඩුයි. එහෙම වෙන්නේ ඔවුන් යහළුවන් තෝරාගන්නේ ගොඩක්ම තෝරා බේරාගෙන වෙන නිසා. ඇය තව කෙනෙකුට කොතරම් විශ්වාසවන්ත ලෙස සිටිනවාද ඇයටද එසේම විශ්වාස කළ හැකි සම්බන්ධකම් යහළුකම් පවත්වන්න ඒ හා සමාන විශ්වාසවන්ත පුද්ගලයන් සිටිය යුතුයි යන්න ඇයගේ විශ්වාසයයි. අංක 7 she is authentic. ඇය අව්‍යාජයි. සිග්මා කාන්තාවන් යනු අව්‍යාජ කාන්තාවන්නේ. ඒ කියන්නේ ඇත්ත ඇති සැටියෙන් දකින ඒ ආකාරයට ජීවත් වන කාන්තාවන්නේ. ඔවුන් බොරු දේවල් මවා පාන්නේ යන්නේ නැහැ. මෙම හුදකලා වෘක කාන්තාව වෙනත් කිසිවෙකු අනුකරණය කිරීමට උත්සාහ නොකරයි. ඇයට ඇත්ත වශයෙන් මෙසේ කිරීමට අවශ්‍යතාවයකුත් නැත. ඔවුන් ට්‍රෙන්ඩ් ෆලෝ කරන්න යන්නේ නැහැ. තමන් කැමති විදිහට අඳිනවා පළඳිනවා, කනවා බොනවා, වැඩි විචූරණ නැති සරල ජීවිතයක් තමයි ගත කරන්නේ. ඇය සිතන්නේ ඇය මේ සිටින ආකාරය තමන්ට ඉතාමත් උචිතයි කියාය. ඒ ඇය උඩඟු නිසා නොව ඇය තමන් ගැනම තෘප්තිමත් වන නිසාය. වෙනත් කෙනෙකු ලෙස පෙනී සිටීමේ අවශ්‍යතාවක් ඇයට නැත. සිග්මා කාන්තාවන් සෑම විටම තමන් කවුරුන්ද යන වග සත්‍ය වශයෙන්ම වටහාගෙන ජීවත් වන නිසා ඇයට ඇය නොවන කිසිවක් කිරීමට අවශ්‍ය නොකරයි. අංක 8 she values inner beauty over outer beauty. ඇය බාහිර අලංකරණයට වඩා අභ්‍යන්තර සුන්දරත්වය අගය කරයි. සිග්මා කාන්තාවන් ඇත්තටම ඉතාමත් සුන්දරයි. ඉතාමත් හැඩ ඇඟපසඟක් උපතින්ම ලැබෙන ඇයට ලස්සන පෙනුමක් තිබෙනවා. කෙනෙකුට දෙපාරක් හැරිලා බලන්න හිතෙන තරම් ඒ සුන්දරයි. නමුත් පිටත බැබලීමට එහාගේ යමක් ඇගේ ඇතුළාන්තයේ තිබෙනවා. ඒ ඇගේ විශ්වාසය, ආත්ම අභිමානය, කරුණාව, සංවේදී බව වැනි දෑය. ඇය මතුපිට අලංකරණයට ඉතා සරල දේවල් භාවිතා කරනවා. සරල මේකප් එකක් ඇයට හොඳටම ඇති. ඇය භාවනා කිරීම, යෝගා කිරීම වැනි දෑ මගින් ඇගේ මානසික සෞඛ්‍ය සුවපත් කරගන්නවා. එවිට ඇයට මුළු ශරීරයම ලස්සන කරගන්න පුළුවන් වෙනවා. අන්න ඒ නිසා තමයි ඇගේ පිටතින් කෙනෙකුට ඉතාමත් සිද්දද ගන්න අසුළු පෙනුමක් පෙනෙන්නේ. වෙනත් කාන්තාවන් සමේ සුන්දරත්වයේ තබා ගැනීම මුළු ජීවිතේම කරගෙන කාලය ගත කරාට සිග්මා කාන්තාවන් බාහිර සුන්දරත්වයට වඩා අභ්‍යන්තර සුන්දරත්වය අගය කරන්නේ ඒ නිසාය. අංක 9 she is creative. ඇය නිර්මාණශීලී. සිග්මා කාන්තාවන් යන ඉතාමත් නිර්මාණශීලී කාන්තාවකි.
ඇයට ඒ ස්වභාවයෙන්ම ලැබුණු දායාදයකි. ඇය ළඟ ඕනෑම ගැටලුවකට විසඳුමක් පවතී. ඇය outside the box. ඒ කියන්නේ යම්කිසි ගැටලුවකදී සීමාවෙන් පිටත සිතන්නේ නැත. ඇය සිතන පරිදි ඇයට සීමාවක් නැත. මේ නිසා බොහෝ පිරිසක් උපදෙස් ලබා ගැනීම සඳහා ඇය ළඟට පැමිණෙනවා. සිග්මා කාන්තාවන් ඔබ වැරදි ආකාරයට මෙහෙවන්නේ නැත. ඇයට පිළිතුරු පැහැදිලිව දැකගත හැකි අතර එසේ පිළිතුරක් නොමැතිනම් පිළිතුරක් ලැබෙනතුරු ඇය ගැටලුව තුල කිමිදෙමින් පිළිතුරක් සොයනු ඇත. ඉන්පසුව නිර්මාණශීලී පිළිතුරක් ඉදිරිපත් කරමින් ගැටලුව විසඳනු ඇත. අංක 10 she is got a great sense of humor. ඇයට යමක් වීමට පෙර තේරුම් ගැනීමේ ඉහළ හැකියාවක් ඇත. මේ දේ නම් ගොඩාක් කාන්තාවන් දැනන දෙයක් නේ. කොටින්ම කිව්වොත් ගුණ හැරෙන්නේ වල් පැලේ කන්නද පොල් පැලේ කන්නද වගේ දෙයක් තමයි මේක. බහුතරයක් කාන්තාවන් හිතුවට ගුණ හැරෙන්නේ වල් පැලේ කන්න කියලා මේ සිග්මා කාන්තාවන්ට හරියටම කියන්න පුළුවන් නෑ. ගුණ හැරෙන්නේ පොල් පැලේ කන්නමයි කියලා. අන්න ඒකයි සිග්මා කාන්තාවන් අනිත් කාන්තාවන්ට වඩා වෙනස් වන්නේ. ඇය ගොඩාක් දක්ෂයි. සමහර විට ඇයට වඩාත්ම අනපේක්ෂිත කාලානුරූපී පරිපූර්ණ හැඟීම් තියෙනවා. එම නිසා ඉක්මනින් යමක් තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. එම නිසා ඇය කලින්ම අනතුරු වළක්වා ගන්නවා. අංක 11 she is bit of mystery. ඇය තරමක් අභිරහස් ජනක කාන්තාවකි. සිග්මා කාන්තාවන් යන තරමක් තේරුම් ගැනීමට අපහසු කාන්තාවකි. ඇය මිනිසුන් සමග හොඳින් සිටියට ඔවුන්ට කැමති නැත. නමුත් ඒ අන් අයට නොපෙන්නා තමා තුළම තබා ගැනීම. හරියට නිකන් කපන්න බැරි යත ඉඹිනවා වගේ වැඩක්. ඇය ඉතාමත් සාර්ථකයි. නමුත් නායකත්වය ලබා ගැනීමට ඒ පසුපස හඹා නොයයි. ඇය ගොඩාක් ලස්සනයි. නමුත් රූපලාවන්‍ය ප්‍රමිතීන් පසුපස හඹා නොයයි. කොටින්ම කිව්වොත් බ්‍රෑන්ඩ් පසුපස නොයයි. ඇය හොඳ ජීවිතයක් ගත කරනවා. නමුත් ඒ ජීවිතයට බාධා වන සමාජ පිළිගැනීම් ගණන් නොගනී. බොහෝ දෙනෙකුට මේ විශ්මය දැනවන නමුත් තේරුම් ගැනීමට ටිකක් අපහසුයි. සමහර විට කෙනෙක් කල්පනා කරන්න පුළුවන් ඇයි එයා එහෙම කරන්නේ? කොහොමද එයා එහෙම කරන්නේ කියලා. නමුත් ඒක තමයි ඔවුන්ගේ විදිහ. ඇය තමා හැර අන් කෙනෙකු වීමට අකමැති. යමක් ලැබෙන්න තිබෙනවා නම් ඒ ලැබෙන බවත් නොලැබෙන්න තිබෙනවා නම් නොලැබෙන බවත් තේරුම් අරගෙන ජීවත් වේ. අංක 12 she loves adventure and traveling. ඇය ත්‍රාසජනක ක්‍රියාවලට හා සංචාරයට ප්‍රිය කරයි. දැන් කියන්නේ සිග්මා කාන්තාවන්ගේ ප්‍රියතම විනෝදාංශයන් ගැන. ත්‍රාසජනක ක්‍රියා. ඒ කියන්නේ කඳු නැගීම, පැරෂුට් වලින් පැනීම, වෝටර් රාෆ්ටින්, රෝලර් කෝස්ටර් රයිඩින් වගේ දේවල් සහ සංචාරය කිරීම වගේ දේවල් වලට මේ සිග්මා කුලකේ කාන්තාවන් පුදුමාකාර විදිහට කැමැත්තක් දක්වනවා. කණ්ඩායමක් එක්ක හෝ සමහර විට තනියම හෝ ඔවුන් මේ ක්‍රියාවන් සිදු කරනවා. ලෝකය බලන්න, අලුත් අලුත් දේවල් ගැන ගවේෂණය කරන්න, වාර්තා වැඩසටහන් බලන්න ඔවුන් ඉතාමත් කැමතියි. ඔවුන් නව ඉදිරි දර්ශන ගවේෂණය කිරීමට, පුරාවිද්‍යාත්මක දේවල් ගවේෂණයට, අලුත් පුද්ගලයන් හමුවීමට, අලුත් අත්දැකීම් ලබා ගැනීමට ප්‍රිය කරයි. ඔවුන් රිස්ක් ටේකර්. ඒ කියන්නේ අවදානම් ගන්න පුද්ගලයන් වන අතර ඉදිරියට කිරීමට දිගු වික්‍රමාන්විත ක්‍රියා සහ ඉදිරියට සංචාරය කිරීමට බලාපොරොත්තු වන ස්ථාන ගැන දිගු ලයිස්තුවක් ඇත. ඔවුන් කෙසේ හෝ එය සිදු කරනු ඇත. අංක 13 she adapts easily. ඇය ඕනෑම දෙයකට ඉක්මනින් අනුවර්තනය වේ. සිග්මා කාන්තාවන් වෙනස්කම් ගැන කලබලවන අයවලුන් නොවෙති. එම වෙනස්කම් ඇගේ වාසියට හරවා ගන්නේ කෙසේදයි ඇය බොහෝ විට ගණනය කරයි. ඇය පහසුවෙන් අනුවර්තනය වන අතර අභියෝග තුළ ඇති හැකියාවන් ඇය දකි. ඇය සෑම වෙනස්කමකටම ආදරය කරන බව මින් අදහස් නොවේ. එයින් අදහස් කරන්නේ ඇය වෙනුවෙන් අනපේක්ෂිත කාර්යයන් කරන්නේ කෙසේදයි සොයා ගැනීමට ඇය ශක්තිමත් බවයි. එය රැකියාවේ වෙනස්කම් වල සිට බිඳුණු හදවත ශක්තිමත් කර ගැනීම දක්වා යොදා ගැනීමට ඇය පුරුදු පුහුණු වේ. ඔන්න ඉතින් අද සිග්මා කාන්තාවන් ගැන ගෙනාපු වීඩියෝ එක අවසාන වෙනවා. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, දැන නැති දෙයක් දැනගන්න කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ තව තවත් ඔයාලට ගෙන එන්න මට ශක්තියක් වෙන්න මගේ channel එකක් subscribe කරන්න කියන එක මතක් කරන ගමන් ගිහින් එන්න. සියලු දෙනාම මානසික සතුටෙන් සුවපත් වේවායි ප්‍රාර්ථනා කරනවා.